Welcome to my YouTube channel. ඉතින් අද අපි ආවා ටොකොසාවා. ඉතින් අද vlog එක මේ ගෙනාවේ ද අපි පෑන් කේක් කෑවේ. මම කිව්වේ පෑන් කේක් කාලා අපි පොඩි ගමනක් යනවා කියලා. අන්න ඒ ගමන තමයි මේ. ඉතින් මම ෆස්ට් ටයිම් තමා ටොකොසාවා ආවේ ජපානයට ආවට පස්සේ. ඉතින් ඒ පැත්ත හොඳයි. වැරදක් නැහැ. ඉතින් අපි මුලින්ම ආකේඩ් එකට ගියා. ඉතින් මෙයා නම් ගේම්ස් ප්ලේ කරා. මට ඒක වීඩියෝ කරන්න නම් බැරි වුණා. ඉතින් ඊට පස්සේ ආවා අපි ක්‍රෝල් මැෂින්ස් වලට. ඉතින් මම හරිම ආසයි මේ වගේ ප්ලේ කරන්න මේ ක්‍රෝලින් මැෂින්ස් වල. ඉතින් මෙහෙට ආවට පස්සේ මම ටෙඩි කෙනෙක් වින් කරේ ෆස්ට් ටයිම් මෙතනින්. ඉතින් මට මාර හැපි එදා පොඩි ළමයි වගේ. බෑනේ. මෙයා කා ගේම්ස් ප්ලේ කරනවා. මම වීඩියෝ කරලා. ඇත්තටම මට මතක තිබ්බේ නෑ මම එහෙම වීඩියෝ කරාද කියලා. අනේ මන්දා මටත් පිස්සු වෙලාවකට. ඉතින් ඇත්තට මෙයා ප්ලේ කරා මං ඒවට ආස නෑ එච්චර කා ගේම්ස්. ඉතින් මේ තමයි මම වින් කරපු ඒ අති මොකද්ද ඒකට කියන්නේ ප්‍රථම වතාව. ඉතින් මට මාර සතුටුයි වෙලා. ඒකේ පොඩි බ්ලැන්කට් එකකුත් තිබ්බා ඒ ටෙඩිත් එක්ක. ඉතින් ඒකත් වින් කරලා හරිම සතුටින් අපි ආවා පාක් එකට. මේ පාක් එක මාරම ලස්සනයි. ඉතින් නිදහසේ ඉන්න, නිදහසේ චැට් එකක් දාන්න, රිලැක්ස් එකේ ඉන්න හරිම ෂෝක් පාක් එකක්. ඇත්තටම මම මේ ජපානයේ තියෙන පාක්ස් වලට නම් මාරම ආසයි. ඒවා හරිම ඇට්‍රැක්ටිව්, මාරම මයින්ඩ් එකට මාර නිදහසක් තියෙන්නේ. මේක හදලා තියෙන්නේ 1997. 2006 මේ කම්පැනි වහලා තියෙනවා. ඒකයි මේක මේ දීලා තියෙන්නේ මෙතෙන්ට. 2006 ද වහලා තියෙන්නේ. ඉතින් අද දවස ව්ලොග් එක ඉවරයි. අපි දෙන්නා එන්න ලෑස්තිලා අයිස්ක්‍රීම් දෙකුත් කෑවා. ඉතින් මම ස්ට්‍රොබෙරි එකක් ගත්තා, මෙයා චොක්ලට් එකක් ගත්තා. ඉතින් තවත් දවසක අලුත් ව්ලොග් එකකින් එන්නම්. මම යනවා. බයි බයි..